වසර 70කට එහා ගියපු ඉතිහාසයක් ගැන කතා කරන රටේ තාමත් අපිට කතා කරන්න ඉතුරු වෙලා තියෙන එකම දේ දුප්පත්කම නම්, අපි ඊළඟට මේ රටේ අනාගතය ගැන සිහින දකින්නේ දුප්පත්කම මාකට් කරලා නම්, කවදාකවත් රටේ අනාගතය ගැන අපිට සතුටු වෙන්න බෑ. අද ඉපදෙන පොඩි දරුවා පවා මේ රටේ ණයකාරයෙක් වෙලා ඉවරයි. ඒක එහෙම වෙනකොට තාමත් වසර 2500කට එහා ගියපු ඉතිහාසයක් ගැන කතා කර කර වංශ කබල් ගානවා. අපි හරි ප්‍රවුඩයි කියලා. හැබැයි ප්‍රවුඩයි නමුත් දුප්පත්. ආසියාවේ මෙහෙම අරාජිකත්වයකට පත්වෙච්ච ජනතාව දුක් විඳින රටක් ගැන මම කවදාකවත් අහලා නෑ. 1948 අපි නිදහස ලබනකොට ලෝක බැංකුවට එක රුපියලක්වත් ණය තිබ්බේ නෑ. 1949 අපි එංගලන්තයට ණයක් දෙනවා. හැබැයි අද අපි බංගලාදේශයෙනුත් ණය ගන්නවා. ඇඟලුම් කර්මාන්තයේ බංගලාදේශය අපෙනුයි ඉගෙන ගන්නෙ. රට වටේම මුහුද තියෙද්දි, ස්වභාවික සම්පත් ඇති තරම් තියෙද්දි අපි විනාශ වෙලා ඉවරයි. නිධානයක් උඩ බුදියගත්තු ජාතියක් බවට අපි පත් වෙලා ඉවරයි. මුළු ආසියාවටම සීනි බෙදන්න පුළුවන් කන්තලේ සීනි කර්මාන්ත ශාලාව මේ වෙනකොට පරණ යකඩ කෑලි වලට කැපිලා යනවා. රටේ ආර්ථිකයට දැවැන්ත ශක්තියක් වෙච්ච ගින්තොට තුනී ලෑලි සංස්ථාව, වැල්ලවත්ත රෙදි මෝල, ඇඹිලිපිටිය කඩදාසි කර්මාන්ත ශාලාව, බෝගහපතල, කාටගහපතල, එප්පාවල ෆොස්ෆේට් නිධිය, හම්බන්තොට ලුණු ලේවාය, රුණු මහගල්ල සිමෙන්ති කර්මාන්ත ශාලාව, කැලණියේ ටයර් කර්මාන්ත ශාලාව, මේ සියලු සම්පත් අපේ ඇස් ඉදිරිපිට මේ වෙනකොට විනාශ වෙලා ඉවරයි. වෙන කිසි දෙයක් ඕනේ නෑ මේ රට සංවර්ධනය කරන්න. කොළඹ වරාය හොඳටම ඇති අපේ රට සංවර්ධනය කරන්න. ලෝකයේ තියෙන කාර්යක්ෂමතා වරාය අතරින් 24 වෙනි තැන තියෙන්නේ අපේ රටේ කොළඹ වරායට. ඉන්දියාව අපිට වඩා ලොකු රටක් වෙලත් ඒගොල්ලන්ට තියෙන 35 වෙනි තැන. නුවර ඉඳලා පීලි දෙකක් දාලා වතුර පෙරෙව්වත් මේ රටේ මනුස්සන්ට තුන් වේල කන්න දෙන්න පුළුවන් ඔය වරාය. මේ රටේ ආණ්ඩුවයි, පෞද්ගලික ව්‍යවසායකයෝයි, රාජ්‍ය සේවකයෝයි මේ සියලු දෙනා එකට එකතු වුණොත් අපේ රට සංවර්ධනය කරන්න බැරිද? අපේ රට සංවර්ධනය කරන්න බෑ නම් ලෝකයේ තියෙන කිසිම රටක් සංවර්ධනය කරන්න බැරි බව මතක තියාගන්න. වැසි ජලය උපයෝගී කරගෙන වගා කරන මේ රටට ඊශාන දිග නිරුත දිග මෝසම් වර්ෂා ලැබෙනවා. අතරමැදි කාලවල සංවහන වර්ෂා ලැබෙනවා. ලෝකේ සමහර රටවල් තියෙනවා අවුරුද්දටම වහින්නේ දවස් දෙකයි. සමහර රටවල් වලට වර්ෂාව ලැබෙන්නේ නෑ. තවත් සමහර රටවල් තියෙනවා මාස 9ක් සූර්යාලෝකෙ නැති. ඒගොල්ලන්ට සූර්යාලෝකෙ තියෙන්නේ මාස 3යි. අනිත් හැම කාලයකම හිම මිදෙන සීතල වගා කරන්න එක කන්නයි. හැබැයි අපේ රටේ ආහාර නිෂ්පාදනයේ ප්‍රධාන ප්‍රභවය සූර්යාලෝකය වසර පුරාම ලැබෙනවා. රට වගේ අට ගුණයක මහා මූදක් අපිට තියෙනවා. ඒ මහා මූදේ හොයා නොගන්නා ලද සම්පත් ආකරයක් තියෙනවා. නැගෙනහිර වෙරළ තීරයේ දකුණු වෙරළ තීරයේ ප්‍රධාන වෙරළ තීර දෙකක් අපේ රටේ පිහිටලා තියෙනවා. නැගෙනහිර වහරකංකාට දකුණු නිදහස් වෙනවා. දකුණු වහරකංකාට නැගෙනහිර නිදහස් වෙනවා. සංචාරක ක්ෂේත්‍රය අතින් දැවැන්ත පිම්මක් ගන්න පුළුවන්. ඈත පෙරදිග ඉන්දියාව, යුරෝපය, ඕස්ට්‍රේලියාව ප්‍රධාන මූදු මාර්ග හතරක් ආසන්නයේ තමයි අපේ රට පිහිටලා තියෙන්නේ. වසරකට නැව් 36000ක් අපේ රට ආසන්නයෙන් ගමන් කරනවා. ලෝකේ භාණ්ඩ ප්‍රවාහනයෙන් තුනෙන් එකක් සිද්ධ වෙන්නේ අපේ මහා මූදේ. අපිට වසර 700කට පොහොර දෙන්න පුළුවන් නැපටයිට් නිධියක් තියෙනවා. හුණුගල් නිධියක් තියෙනවා. සාරවත් වෙච්ච මහා පොළවක් තියෙනවා. ඒ මහා පොළවත් එක්ක හැප්පිලා වගා කරන්න පුළුවන් මහා ගොවි ජනතාවක් ඉන්නවා. ලෝකේ තියෙන සුවඳම කුරුඳු තියෙන්නේ අපිට. ලෝකේ තියෙන සැරම ගම්මිරිස් තියෙන්නේ අපිට. ලෝකේ තියෙන රසම සහ ජනප්‍රියම තේ තියෙන්නේ අපිට. ලෝකේ තියෙන වැඩිම කාබන් ප්‍රතිශතයක් තියෙන මිනිරන් තියෙන්නේ අපිට. චීනේ තියෙන මිනිරන් වල කාබන් ප්‍රතිශතය 70%කට වඩා වැඩි. හැබැයි අපේ රටේ තියෙන මිනිරන් වල කාබන් ප්‍රතිශතය 90%කට වඩා වැඩි. මේ වර්ග කිලෝමීටර් 65,000 ඇතුලේ වියලි කලාපීය වනාන්තර ටික තියෙනවා. තෙත් කලාපීය වැසි වනාන්තර ටික තියෙනවා. කැලේ සත්තු ටික ඉන්නවා. ගංගා ඇළදොළ දිය ඇළ ටික තියෙනවා. රත්නපුරේ මැණික් ටික තියෙනවා. පුල්මුඩියේ ඛනිජ වැලි ටික තියෙනවා. මන්නාරමේ තෙල් ගෑස් ටික තියෙනවා. රටකට ඕන කරන හැම සම්පතක්ම මේ රටේ තියෙනවා. ගිනි කඳු පුපුරන්නේ නෑ. හිම කඳු කඩාගෙන වැටෙන්නේ නෑ. භූමිකම්පා ඇති වෙන්නේ නෑ. ඕන කරන හැම දෙයක්ම තියෙන, එපා කරන කිසි දෙයක් නැති ලස්සන රටක් තමයි ලංකාව කියලා කියන්නේ. මේ රට මේ වගේ තත්ත්වයකට පත් වෙන්න ඕනේ නෑ. මේ රටේ මනුස්සන්ට තුන් වේල කන්න නැතුව මැරිලා යන තැනට මේ රට පත් වෙන්න ඕනේ නෑ. මේ රටේ දරුවන්ට අනාගතයක් නැති රටක් බවට මේ රට පත් වෙන්න ඕනේ නෑ. මේ රටේ මනුස්සෝ මේ රට දාලා යන තැනට මේ රට පත් වෙන්න ඕනේ නෑ. 1948 ඉඳලා මේ වෙනකන් තාමත් අපේ රට සංවර්ධනය කරන්න බැරි වුණේ. උතුරේ ඉඳලා දකුණට යන්න දවසක් ගත වෙන්නේ නැති මේ පුංචි රට තාමත් අපිට සංවර්ධනය කරගන්න බැරි වුණේ ආත්මාර්ථකාමී මිනිසුන්ගේ හැඟීම් නිසාමයි. එදා ලී ක්වාන් you සිංගප්පූරුව හදන්න පටන් ගද්දි ඒක නිකන් සොහනක් වගේ හිස් මුඩු බිමක්. අපිට වඩා සංචාරක කර්මාන්තයේ දියුණු වෙච්ච මාලදිවයින නිකන් දූපත් ටිකක් විතරයි. දේශ ප්‍රේමයත් විකුණන කන මනුස්සු ඉන්න රටක ඒ රට සංවර්ධනය කිරීම හුදෙක් හීනයක් විතරමයි. හොඳට මතක තියාගන්න. ශ්‍රී ලංකාව කියන්නේ සංවර්ධනය වෙමින් පවතින රටක් නෙමෙයි. සංවර්ධිත රටක්. හැබැයි වෙමින් පැවතුණු දුප්පත් භාවයට දාලා ඉවරයි. ඊට පස්සේ.